හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා දැනටමත් දන්නවා මේ වීඩියෝ සීරීස් එක ගැන මම වාක්‍ය 25ක් අරන් එනවා ඔයාලගේ ජීවිතේට ඉතාමත්ම වැදගත් මම මේක දිනපතා අරන් එනවා වීඩියෝස් කිහිපයක් සමහර දවස්වලට අප්ලෝඩ් කරනවා ඒ නිසා channel එකත් එක්ක අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න යාළුවන්ට මේ පණිවිඩය කියන්න ප්‍රමාද වෙන්න එපා දිනපතාවට නොමිලේ මේ වාක්‍ය ඉගෙන ගන්න පුළුවන් ඔයගේ ලයිෆ් එකට එකතු කරන්න පුළුවන් ඒ පණිවිඩයත් මතක් කරමින් අපි යමු වීඩියෝ එකට අද මම අරන් එන්නේ 6 වෙනි වීඩියෝ එක වොලියුම් 6 තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ හරි අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොනවද අපි අද කතා කරන වාක්‍ය 25 කියලා We live in an age of rapid technological advance. මෙතන advance කියලා කියන්නේ වර්ධනය වෙනවා කියන එක. We live අපි ජීවත් වෙන්නේ in an age මේ යුගයට තමයි මෙතන age කියලා කියන්නේ of rapid කියලා කියන්නේ ඉතාමත් ඉක්මනින් කියන එක. Technological advance වේගයෙන් තාක්ෂණය වෙනස් වන නැත්නම් තාක්ෂණය වර්ධනය වෙන යුගයක තමයි අපි ජීවත් වෙන්නේ. Why didn't you tell me in advance? මෙතන in advance කියන්නේ කලින් කියන එක පෙර කියන එක. Why didn't you tell me? ඇයි ඔයා මට කලින් කිව්වේ නැත්තේ? Didn't you tell me in advance? Can you pay me in advance? මෙතන advance කියලා කියන්නේ කලින් ගෙවනවා කියන එක. කලින් දෙයක් කරන එකට තමයි මෙතෙන්දී advance කියන්නේ. Can you pay me? ඔයාට පුළුවන්ද කලින් මට ගෙවන්න in advance? කලින් මුදලක් ගෙවන්න. Do I need to pay in advance? මම ඇඩ්වාන්ස් එකක් නැත්නම් කලින් මුදලක් ගෙවන්න ඕනේද? Do I need to pay in advance? I would like to take an advanced English course. I would like to take මම කැමති මිලදී ගන්න නැත්නම් සහභාගී වෙන්න an advanced ටිකක් ඉහළ තලයේ නැත්නම් සංකීර්ණ advanced English කෝස් එකක් එක්ක ටිකක් ගැඹුරින් ඉංග්‍රීසි උගන්වන කෝස් එකක් තමයි අපි ඇඩ්වාන්ස්ඩ් ඉංග්ලිෂ් කෝස් එකක් කියලා කියන්නේ මම කැමති එකක් එක්ක සම්බන්ධ වෙන්න. We offer a variety of courses for elementary, intermediate and advanced levels. We offer අපි පිරිනමන නැත්නම් අපේ ආයතන විසින් ලබා දෙනවා a variety of courses විවිධ වර්ගයේ පාඨමාලා for elementary කියලා කියන්නේ ආරම්භක ඉංග්‍රීසි භාෂාව මුලින්ම ඉගෙන ගන්න යනවා නම් elementary course එකකට තමයි යන්න ඕනේ. intermediate කියන්නේ ටිකක් මධ්‍යම level එකකට ඉගෙන ගත්ත කෙනෙක් ඒ වගේම and advanced level ටිකක් ඉහළට ඉගෙන ගත්ත කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන් courses තමයි advanced level courses කියලා කියන්නේ. මේ ඔක්කොම අපි offer කරනවා අපි පිරිනමනවා. The software has many advanced features. The software මේ මෘදුකාංගයේ සතුව තියෙනවා හුඟක් දියුණු කරපු ලක්ෂණ advanced features කියලා කියන්නේ ඒකයි. සමහර software අලුත් වෙනකොට එකෙන් ගොඩක් වැඩ කරන්න පුළුවන්. හිතන්න editor එකක් කියලා editor එකෙන් ගොඩක් වැඩ කරන්න පුළුවන්. එතකොට කියන්න පුළුවන් මේ software එකේ හොඳක් ගොඩක් advanced features තියෙනවා දියුණු කරපු ගති ලක්ෂණ තියෙනවා කියන එක. You should take advantage of this opportunity. You should take ඔයා ගන්නම ඕනේ. advantage කියන්නේ මොකක්ද? advantage කියන්නේ වාසිය කියන එක. මේකෙන් ඔයාලට ලැබෙන යහපත් දේ වාසිය of this opportunity මේ අවස්ථාවෙන් සමහර වලට එහෙම කියලා නැද්ද මේ අවස්ථාවෙන් ඔයා අනිවාර්යෙන් උපරිම ප්‍රයෝජන ගන්න ඕනේ කියලා. ඉංග්‍රීසි වලින් කියන්නේ you should take advantage of this opportunity. ඔයා මේ opportunity එකෙන් අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න ඕනේ. I wonder that the advantages of this technique is. I wonder what the advantage මොකක්ද මේකේ තියෙන වාසිය of this technique මේ ටෙක්නික් එකේ මේ ක්‍රමවේදයේ තියෙන වාසිය ගැන මම පුදුම වෙනවා. What is the advantage of this technique over traditional technique? What is the advantage මොකක්ද තියෙන වාසිය මොකක්ද අලුත් වාසිය of this technique මේ ක්‍රමවේදයේ over traditional techniques. traditional techniques කියලා කියන්නේ අතීත කාලයේ පාරම්පරිකව කලින් යොදාගත් සාම්ප්‍රදායික ක්‍රමවේද වලට වඩා මේ ටෙක්නික් එකේ තියෙන වාසිය මොකක්ද? I don't want to take advantage of anyone. I don't want to මට උවමනා නැහැ to take advantage වාසි ගන්න
of anyone කාගෙන්වත් සමහරු කියන්නේ කාගෙන්වත් මට මොකුත් ඕනේ නැහැ කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ I don't want to take advantage of anyone කියලා. What are the advantages of this technology? මොනවද වාසි මේ තාක්ෂණයේ තියෙන? What are the advantages of this technology? මේ තාක්ෂණයේ තියෙන වාසි මොනවද? He told us a very exciting adventure story. Adventure කියලා කියන්නේ මොනවද? ත්‍රාස ජනක කියන එක මොනවා හරි එක්සයිටිං වෙනවා මොකක් හරි විනෝද වෙන්න ගිහිල්ලා නැත්තම් බයිසිකල් පදින්න ගිහිල්ලා නැත්තම් මොනවා හරි අපිව ටිකක් ඇඟ කිලිපොලා යන එක්ස්පීරියන්ස් තියෙන ඇඩ්වෙන්චර් කියලා කියන්නේ ඒකට. He told us ඔහු අපිට කිව්වා very exciting පුදුම සහගත adventure story එකක් ගැන. Adventures are popular themes in children's books. ළමා කාලේ ළමාගේ පොත් කියවුවොත් මේ adventurous කතා මේ ත්‍රාසජනක කතා ටාසන්ගේ කතා රොබින්ගේ කතා ගොඩක් තියෙනවා. ඉතින් මේකෙදි කියන්නේත් ඒක තමයි මේ ඇඩ්වෙන්චරස් කතා ගොඩක් ප්‍රසිද්ධයි. පොපියුලර් තීම්ස් ප්‍රසිද්ධ තේමා වෙලා තියෙනවා ළමා පොත්වල children's books වල. Life is either a daring adventure or nothing. Life is either a daring adventures. ජීවිතය කියන්නේ එකම either කියලා දාලා තියෙන මේ දෙකෙන් එකක් කියන එක. daring adventures මේ adventures එක එකතු වෙලා ජීවත් වෙන එක or nothing නැත්නම් කිසිම දෙයක් නැහැ. ජීවිතය කියන්නේ මේ ත්‍රාසජනක දේවල් එක්ක එකතු වෙලා බය නැතුව වැඩ ගන්න එක. එහෙම නැත්නම් කිසිම දෙයක් නැහැ කියන එක තමයි හෙලන් කෙලර් කියන කෙනා කියන්නේ. We advertise the concert quite widely. Advertise කරනවා කියන්නේ මොකක්ද? Advertise කරනවා කියලා කියනවා වෙළඳ දැන්වීමක් හදලා ඒක ප්‍රචාරය කරනවා කියන එක. We advertise the concert. මේ concert එක ගැන මේ ප්‍රසංගය ගැන අපි advertise කළා quite widely ටිකක් තරමක් විශාල විදිහට. I advertised my car for sale. මගේ කාර් එක විකුණන්න මම advertise කළා. මම වෙළඳ දැන්වීමක් හදලා ප්‍රචාරය කළා. This restaurant does not advertise. මේ restaurant එක මේ හෝටලය සාමාන්‍යයෙන් advertise කරන්නේ නැහැ ප්‍රචාරණ කටයුතු කරන්නේ නැහැ. He cut the advertisement out of the newspaper. Advertisement කියලා කියන්නේ ප්‍රචාරක දැන්වීම TV කියන හෝ පත්‍රන ad එකක් කියන එක. He cut the සමහරු advertisement කපලා ගන්න ඕනේ තියා ගන්න හෝ වෙනත් වැඩකට. He cut the advertisement out of the newspaper. පත්තරේ මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක කපලා ගත්තා. The advertisement will appear in 5 magazines. Magazines කියලා කියන්නේ සංගරාවලට. The advertisement will appear සංගරා 5ක විතර මේ වෙළඳ දැන්වීම දකින්නට ලැබෙවි. The firm is spending too much on advertisement. මෙතන firm එකක් කියලා කියන්නේ ආයතනයක් වෙන්න පුළුවන්. මේ ආයතනය වියදම් කරනවා spending too much. විශාල වශයෙන් වියදම් කරනවා on advertisement. advertisement වලට නැත්තම් මොනවටද ප්‍රචාරණයට මේ firm එක මේ ආයතනය විශාල වශයෙන් වියදම් කරනවා. He plans to pursue a career in advertising. He plans to pursue a career in advertising කියලා කියන්නේ he plans ඔහු සැලසුම් කරනවා to pursue කියලා කියන්නේ ඔහු මොකක් හරි දෙයක් හිතලා කරගෙන යනවා කියන එක. ඒ පැත්තෙන් එයා ඒකට ලොකු බරක් දෙනවා. a career එයාගේ වෘත්තීය මට්ටම in advertising මේ advertising පැත්තෙන් මේ ප්‍රචාරක පැත්තෙන් කරගෙන යන්න ඔහු සැලසුම් කරනවා. If you want to attract more customers ඔයාට විශාල වශයෙන් customers ලා පාරිභෝගිකයෝ අද්ද ගන්න ඕන නම් ආකර්ෂණය කරගන්න ඕනේ නම් try advertising in the local paper. උත්සාහ කරන්න සාමාන්‍ය පත්තරයක මේ පැත්තේ යන දේශීය පත්තරයක ඇඩ්වර්ටයිස් කරන්න. The company spends a lot of money on advertising. The company මේ ආයතනය වියදම් කරන විශාල මුදල් ප්‍රමාණයක් advertising වලට ප්‍රචාරණයට. He works for a big advertising agency. විශාල ඇඩ්වර්ටයිසිං කරන ආයතනයක තමයි ඔහු වැඩ කරන්නේ. guys අද වීඩියෝ එකෙන් අවසන්නවා මේ වාක්‍ය 25 මම හිතනවා වාක්‍ය 25ට වැදගත් වෙන්නේ නැති කියලා පොඩ්ඩක් හරි වාගේ ජීවිතේට එකතු කරගන්න. වීඩියෝ එක වැදගත් නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා යන්න. යාළුවෙක්ටත් බලන්න මේ channel එක share කරන්න අමතක කරන්න එපා. දිනපතා වීඩියෝස් අරන් එන
channel එකක් නිසා. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.